everyone. Hope you all are great. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපි යම් කිසි දෙයක් කරමුද කියලා කාට හරි යෝජනාවක් කරන්නේ කොහොමද කියලා. අපි මේකට භාවිතා කරන්නේ shall we. ඉතින් අපි බලමු කොහොමද මේ shall we භාවිතා කරලා වාක්‍යයක් ගොඩනගා ගන්න කියලා. අපි මොකක් හරි දෙයක් කරමුද කියලා කෙනෙක්ගෙන් අහද්දී අපි මුලින්ම පාවිච්චි කරන්න ඕනේ shall කියලා. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම we කියලා කියන්න ඕනේ. shall we ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම verb එක භාවිතා කරන්න ඕනේ. verb එකෙන් පස්සේ අපිට පුළුවන් object එක භාවිතා කරන්න. අපි බලමු උදාහරණයක්. අපි පොතක් කියවමුද? අපි මුලින්ම කියන්න ඕනේ shall. දෙවෙනියට අපි we කියලා කියන්න ඕනේ. මොකද අපි කියන්න. shall we තුන්වෙනියට අපි කියන්න ඕනේ verb එක. කියවමුද? read. මොකද්ද? object එක පොතක්. a book. shall we read the book? අපි පොතක් කියවමුද? හොඳයි. අපි තව උදාහරණයක් බලමු. අපි එහෙ යමුද? shall we. අපි අනිවාර්යයෙන්ම කියනවා shall we යමුද? යනකොට අපි කියනවා go කියලා. කොහෙද? එහෙ. there. shall we go there? අපි එහෙ යමුද? ඉතින් මේකේදී ඔයගොල්ලන්ට කිසිම බාධාවක් සිද්ධ වෙන්නේ නැහැ ඒක වචන බහුවචන වල. මොකද අපි හැම වාක්‍යයකදීම භාවිතා කරන්නේ shall we කියලා නිසා ඒක වචන කර්තෘ බහුවචන කර්තෘ කියලා මෙතන වෙනසක් නැහැ. මොකද කර්තෘ අපි භාවිතා කරන්නේ we කියලා විතරයි. ඒ වගේම තමයි verb එක භාවිතා කරද්දී අපි verb එක එහි නියම ස්වරූපයෙන් ඒ කියන්නේ go නම් අපි go විදිහෙන්ම තමයි පාවිච්චි කරන්නේ. අපි went වත් going වත් gone වත් භාවිතා කරන්නේ නැහැ. ඒ කියන්නේ එහි වර්තමාන ස්වරූපයෙන් තමයි භාවිතා කරන්නේ. හොඳයි. මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවෝ අතරත් මේ වීඩියෝ එක share කරගන්න. ඊට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් මගේ මේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම ඔයගොල්ලෝ ගාවට එන්නම්. Have a great day.